මම මේ වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ පාසල් යන ළමයිගේ දිනචර්යාව සම්බන්ධව. ඉතින් ඔයාට පුළුවන් ගොඩක් අත්දැකීමක් ගන්න, ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් මේ කතාව සම්බන්ධව. ඒ වගේම මම මේකේ go to the bed සහ go to bed කියන ඒ වාක්‍ය දෙකේ ඒ විනෝද කියන වෙනස්කම් මොනවද කියලා මම ඔයාලට කියලා දෙනවා. මම ඒ වගේම මේකේ අවසාන වෙනකොට ප්‍රශ්න දෙකක් අහනවා මේ වීඩියෝ එකනොත්. ඒකටත් උත්තර දෙන්න බලාගෙන වීඩියෝ එක දිගටම නරඹන්න. ඒ වගේම ඔයා මගේ channel එකට තාමත් අලුත් කෙනෙක් නම් පහළ දෙන subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම share කරන්න, comment කරන්න, like කරන්න. අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. මේ ප්‍රශ්නේ නම් මම ඔයාගෙන් අහන්නේ. ඔයා උදේ කීයටද නැගිටින්නේ? ඔයා උදේ කීයටද නැගිටින්නේ? At what time do you wake up in the morning? wake up කියලා කියන්නේ අවදි වෙනවා. අවදි වෙනදන wake up කියලා කියනවා හොඳ දෙයක් දන්නවද? ඔයාලා දන්නවනේ අවදි වෙනවා කියන එකට get up කියලා කියනවා wake up කියලාත් කියනවා. එතකොට ඔය දෙකේ වෙනස දන්නවද? wake up කියලා කියන්නේ ඔයා S2 අරින වෙලාව. get up කියලා කියන්නේ ඔයා ඇඳෙන් බහැලා එන වෙලාව. I wake up early in the morning. I wake up early in the morning. මම උදේම ඇහැරිලා අර ඇස් ඇරලා I wake up early in the morning and wait on my bed. මං ඇඳ උඩ ඉන්නවා for a while. ටික වෙලාවක් ඇඳේ ඉන්නවා. අවදි වෙලා හැබැයි get up වෙලා නෙමෙයි wake up විතරයි. ඇඳ උඩ ඉන්නවා ටික වෙලාවක්. අවදි වෙලා ඇඳේ ඉන්නවා ටික වෙලාවක්. දැන් ඔයාම හිතන්න එකපාරට කෙනෙක් අවදි ගමන්ම ඇහැරිලා එන්න බෑ. ඒ කියන්නේ දිගු වෙලාවක් නිින්දක ඉන්නේ. ඔයාට තේරෙනවනේ හොඳටම. ඔයා මම අපි හැමෝම නිින්ද ගියාට පස්සේ එකපාරට අවදි වෙලා එන්න බෑ. එමත් හදිස්සියක් වුණොත් තමයි දුවගෙන එන්නේ. මොනවාමාරි කරදරයක් වෙලා කවුරු හරි බලින් ඇහැරෙව්වොත් තමයිනේ අපි එහෙම දුවගෙන ඉන්නේ ඇඳෙන් බහැලා. එහෙම නැත්තම් පොඩි වෙලාවක් ඇඳේ ඉන්න ඕන. ඇස් දෙක අර ගන්න ඕන. ටිකක් පිය විසිහියට එන්න ඕන. එහෙම ඉඳලානේ අපි එන්න ඕන. Till my mother gives me my cup of milk. අනේ අම්මා ඉතින් මගේ තේ එක ළඟට ගෙනලා දෙනකම් කිරි එක ළඟට ගෙනලා දෙනකම් මම ඉතින් ඔන්න ඔහේ ඇඳට වෙලා ඉන්නවා. එහෙමනේ ඉතින් පොඩි ළමයි ගොඩක් දුරට පොඩි ළමයි එහෙමයි. අම්මා හරි අමාරු පොඩි ළමයිව ඇහැරවන්න. ඒක ඉතින් ඔයාලා හොඳටම දන්නවනේ පොඩි ළමයි හරි අමාරු ඇහැරවන්න. එහෙමත්ම ළමෙක් තමයි හරි උදේසරම ඇහැරෙලා එහෙන් ප්‍රබෝධමත්ම ඉස්කෝලේ යන්න උනත් නැගිටින්නේ. අනිත් ගොඩාක් අයව බලෙන් ඇහැරවන්න ඕන ඉස්කෝලේ යන්න. ඒක සාමාන්‍ය දෙයක් නේ. දැන් මෙතන cup of milk කියලා තියෙන කිරි කෝප්පේනේ. ඔයාලට කියන්න ඕනි කියන්න ඔයාලට තේ කෝප්පේ කියලා. cup of tea. coffee එක කිව්ව කෝපි එක කියලා කිව්වොත් cup of coffee. එහෙම තමයි කියලා කියන්න ඕන ඔයා. ඔයා කොහොමද ඉස්කෝලේ යන්නේ? How do you go to school? ඔයා කොහොමද ඉස්කෝලේ යන්නේ? How do you go to school? දැන් පොඩි ළමෙක් යන ක්‍රම තියෙනවනේ ඉස්කෝලේ යන. අහල පහල ඉන්නවා නම් පයින් යනවා. අහල පහල ඉන්නවා නම් පයින් යනවා. එහෙම නැත්නම් සමහර විට බයික් එකේ තාත්තා ගිහිල්ලා දානවා. එහෙම නැත්නම් ස්කූල් වෑන් එකේ යනවා. එහෙම තියෙනවනේ. එහෙම නැත්නම් කායගේ පෞද්ගලික වාහනයක් තියෙනවනේ කායකක වගේ කායගේ තාත්තා ගිහිල්ලා දානවා. එහෙම නැත්නම් බස් එකේ තමයි යන්න වෙන්නේ. ඉතින් බයි ස්කූල් වෑන් ද කියලා අහනවා. බයි ස්කූල් වෑන් කියලා අහනවා. ඒ කියන්නේ ස්කූල් වෑන් එකේද යන්නේ කියලා අහනවා. බයි ස්කූල් වෑන් ද කියලා අහනවා. No, my father මගේ තාත්තා takes me to school. ඉස්කෝලට එකගෙන යනවා on his bike. එයාගේ බයික් එකේ. on his bike. එයාගේ බයික් එකේ. on his bike කියලා කියන්නේ ඔන්නේ දිලා තියෙන යම් කිසි මතු පිටක් උඩ හිටගෙන නෙමෙයි වාඩි වෙලානේ යන්නේ. මතු පිටක් කියලා කියන බයික් එකේ උඩ ඉඳගෙන යන්නේ. බයික් එකේ උඩ ඉඳගෙන යන්නේ කියන නිසා තමයි on his bike කියලා කියන්නේ. දැන් ඔයා බස් එකේ ඇතුලේ ඉඳගෙන යනවා කියලා හිතන්නකෝ. බස් එකේ ඇතුලේ ඉඳගෙන යනවා කියලා කියන්නේ මෙහෙම හිතන්නේ. on the bus කියලා කියන්නේ. on the bus කියලා කියන්නේ ඒකේ on the bus යොදන්න හේතුව මොකක්ද දන්නවද? දැන් බස් එක ඇතුලේ ඔයා වාඩි වුණාම ඔයාට බස් එකේ ඉස්සරහා පැත්තේ ඉඳලා පිටිපස්සට යන්න පුළුවන්. පිටිපස්සේ ඉඳලා ඉස්සරහට එන්න පුළුවන්. හිටගෙන යන්න පුළුවන්. ඔය ඔක්කොම කරන්න පුළුවන් නේ. තේරුණාද? ඒ කියන්නේ ඉඩ කඩ හොඳට සුවපහසු තියෙනවා. ඒක නිසා තමයි on the bus කියලා කියන්නේ. ඇතුලේ යනවා නම් I am on the bus. මම බස් එක ඇතුලේ ඉන්නේ කියලා කියනවා නම් I am on the bus. එහෙම ඉඩපාඩුව තියෙන සියලුම වාහනයක් ඇතුලේ යනවා නම් ඒකට අනිවාර්යයෙන්ම ඔයා on දාලා තමයි යන්න ඕන. on the bus, on the train. ඒක යන්න ඉඩ කඩ තියෙනවානේ. on the helicopter කියන එක බෑ. helicopter කියන එක බෑ. on the plane කියලා කියන්නේ මිනිස්සු මගින් 300ක් අරන් යන plane තියෙන flight එක තියෙන්නේ. ඒක පුළුවන්. ඒකත් on කියලා දාන්නේ. මොකද එහා මෙහා යන්න පුළුවන් නිසා. ඇයි එහෙනම් මේ කායක ඇතුලේ යන වෙලාවටත් on the car කියලා කියන්න බැරි?
හොඳකා කියලා කියන්න හේතුව බැරි හේතුව මොකක්ද දන්නවද? ඔයා කායක ඇතුළට නැග්ගොත් ඔයාට බස් එකේ වගේ ඉහි මෙහි ඉස්සරහ ඉඳලා පස්සටයි පස්ස ඉඳලා ඉස්සරහටයි යන්න බෑ. වාඩි වුණොත් වාඩි වුණාම තමයි. හිටගෙන යන්නත් බෑ. ඒක නිසා තමයි පොඩි ඉඩ කඩක් තියෙන නිසා තමයි ඉන්දකා කියලා කියන්න ඕන. හරි යන වෙලාවට ගැටලුවක් නැහැ. තාත්තා වැඩට යන වෙලාවට මෙයාව බයිකින් ගිහිල්ලා දාන්න. නමුත් තව ප්‍රශ්නයක් කියනවනේ. දැන් ඔයා එතකොට තාත්තගේ වැඩ ඇරෙන්නේ නැහනේ. ළමයා ඉස්කෝලේ යන වෙලාවට කියන්නේ දෙකට එකමාරට දෙක වෙනකොට තාත්තගේ වැඩ ඇරෙන්නේ අඩුම පහ මාරවත් වෙනවා. සාමාන්‍යයෙන් එහෙමනේ ටයිමින් තියෙන්නේ. එතකොට මෙයා අහනවා එතකොට කොහොමද ඔයා ආපහු එන්නේ? then how do you come back? ඔයා කොහොමද ආපහු එන්නේ කියලා. දවල්ට ඉස්කෝලේ ඇරුණාට පස්සේ එන්නේ එයාගේ අම්මා එනවා ඇවිල්ලා එකගෙන යනවා. my mother comes and takes me. දැන් ඔයා ඉස්කෝලේ ඇවිල්ලා ගෙදර එනවා කියන්නකෝ. දැන් දෙකමාර 3 විතර වෙනකොට ගෙදර එනවා. ඉතින් ඔයා ඊට පස්සේ මන්ට හැන්දෑ කාලේ how do you spend your evening time? ඔයා කොහොමද සවස්වරුව ගත කරන්නේ? how do you spend your evening time? ඔයාගේ සවස්වරුව සැන්දෑ කාලේ ඔයා කොහොමද ගත කරන්නේ? පාඩම් කරනවද? සෙල්ලම් කරනවද? අනිවාර්යෙන්ම පොඩි ළමයට තියෙන්නේ මොකක්ම ඒක සෙල්ලම් කරනවා. එහෙම නැත්නම් ඉගෙනීම කටයුතු වල පොඩි මොන හරි වැඩ කොටසක් කරන එකනේ. ඉතින් මෙයා කියනවා reading story books. කතා පොත් කියවනවා. කතන්දර පොත් කියනවා. ළමයි ගොඩක් වෙලාවට ආසයිනේ කතන්දර පොත් කියවන්න. දැන් ඉන්න ළමයි ගොඩක්ම කැමති කාටුන් බලන්න. reading story books and playing a little with මල්ලි. මල්ලිත් එක පොඩ්ඩක් සෙල්ලම් කරනවා. පොඩ්ඩක් a little කියලා කියන්නේ පොඩ්ඩක්. මල්ලිත් එක පොඩ්ඩක් සෙල්ලම් කරනවා. එතකොට ඔයාගේ ගෙදර වැඩයි ඉගෙනීම කටයුතු එහෙම. then your homeworks and studies. ඔයාගේ ඉගෙනීම කටයුතුයි ගෙදර වැඩයි එහෙම. දැන් ඒ ඉස්කෝලේ කතන්දර පොත් reading story books කියවනවා වගේම මල්ලිත් එක පොඩ්ඩක් සෙල්ලම් කරනවා වගේම අර දේවලුත් වෙන්න ඕනනේ. හොඳම දේ තමයි ළමයෙක්ට පුංචි කාලේ ඉඳලා ළමයාගේ මනසට පොඩ්ඩක් හරි ඇතුළු කරලා තියන්න ඕන නේද? ළමයාට කියන්න ඕන පුතේ ඔයා මේ ඉගෙන ගත්තොත් මේ වගේ මෙහෙම ඉන්න පුළුවන්. නැත්තම් උදාහරණ විදියට පෙන්නලා කාව හරි පෙන්නලා කියලා තියන්න ඕන ළමයාට ඔයාට මේ හරි විදියට කරොත් මෙහෙම වෙනවා, වැරදි විදියට කරොත් මේ විදියට වෙනවා කියන එක ළමයාගේ මනසට පුංචි කාලේ ඉඳලා දැනුවත් කිරීමක් කරලා තියෙන්න ඕනේ. ඒක තමයි හොඳම ක්‍රමය. ඒකටත් වෙලාවක හදාගෙන තියෙන්නේ. at 6 I settle down to do them. මම 6ට ලේස්ති වෙනවා. settle down කියන්නේ ලේස්ති වෙනවා. මම 6ට ලේස්ති වෙනවා do them. ඒව කරන්න. මම 6ට ලේස්ති වෙනවා ඒව කරන්න. එතකොට ඉස්කෝලේ ගිහිල්ලා ඇවිල්ලා මල්ලිත් එක පොඩ්ඩක් සෙල්ලම් කරනවා. ස්ටෝරි බුක්ස් එහෙම නැත්නම් කතන්දර පොත් කියනවා. ඊට පස්සේ 6ට පටන් ගන්නවා පාඩම් වැඩ කටයුතු කරන්න. මේ ළමයාත් හරි පිළිවෙලකට වැඩ කරන ළමයි. settle down කියන එකේ තේරුම පදිංචි වෙනවා කියන එක. ගොඩක්ම මේ ගන්නේ පදිංචි වෙනවා කියන තේරුම. නමුත් ක්‍රියාපදයක් ගත්තාම ඒවට තේරුම් ගොඩක් තියෙනවා. ක්‍රියාපදයක් නාමපදයක් ගත්තාම ගොඩක් තේරුම් තියෙනවා. දැන් මේකේ තේරුම මෙතන කියන්නේ ලෑස්ති වෙනවා කියන එක. පදිංචි වෙනවා කියලා කියනවා settle down කියලා කියන කොහේ හරි පදිංචි වෙනවා කියන කෙනෙක් ගිහිල්ලා ඉතින් settle down කියලා කියන්නේ එහෙම. ඒ වගේම settle down කියන එක කියනවා ලෑස්ති වෙනවා කියන එකට. මේ ලෑස්ති වෙනවා කියන එකට තව උදාහරණයක් මම ආරම්භ පෙන්නන්නම්. ඒකට ඔයාලට පැහැදිලි වෙයි. දැන් මේ බලන්නකො මේ උදාහරණේ. she settled down in an armchair. settle down කියන්නේ ලෑස්ති වුණා in an armchair වාඩි වෙලා. she settled down in an armchair. හාන්සි පුටුවක වාඩි වෙලා ලෑස්ති වුණා to watch television. රූපවාහිනිය නරඹන්න. අන්න ඒක තමයි එතන තේරුම දැක්ක නේද ඔයා? එතන ලෑස්ති වෙනවා කියන එක. මෙතන පදිංචි වෙනවා කියන එක නෙමෙයි. මොකද හාන්සි පුටුවක පදිංචි වෙන්නේ නැහැ නේ කිසිම කෙනෙක්. දැන් මේ දරුවා 6 ඉඳලානේ ලෑස්ති වෙන්නේ. 6 ඉඳලා තමයි ලෑස්ති වෙන්නේ පාඩම් වැඩ කටයුතු කරන්න. ඊට පස්සේ යනවා till when. කීය වෙනකන්ද? 6 ඉඳලා කීය වෙනකන්ද? till when. till 9. 9 වෙනකන්. until when කියලා ඇහුවානේ. till when කියලා ඇහුවානේ. ඊට පස්සේ තමයි දෙන උත්තරේ තමයි till 9. 9 වෙනකන්. හවස 6 ඉඳලා 9 වෙනකන් පාඩම් කරනවා. බලන්න මේ දරුවා ඉස්කෝලේ වැඩ කරනවා, මල්ලි එක සෙල්ලම් කරනවා, කතා පොත් කියවනවා, ඒ වගේම පාඩම් වැඩක් කරනවා. හරි පිළිවෙලට කාලසටහනකට අනුව වැඩ ටිකක් කරලා අන්තිමට රැට නිින්දට යන්නේ. then have the dinner and go to bed. ඊට පස්සේ කෑම කාලා නිින්දට යනවා. දැන් මම එතනදී මම ඔයාලට යන්නේ go to bed කියන එකයි go to the bed කියන එකයි තේරුම. go to bed කියලා කියන්නේ ඔයා නිින්දට යන එක ගැන. දැන් මෙතන කියලා තින්නේ නිින්දට යන එකනේ. දින එක අරගෙන ඉවර නිින්දට යනවා. go to bed. go to the bed කියලා කියන්නේ ඇඳ ළඟට යනවා කියන එක. ඒ කියන්නේ අදාළ ස්ථාන ඇඳ තියෙන තැනට යනවා. ඇඳට ගිහිල්ලා වාඩි ඉන්න go to the bed and sit on it කියලා කියන්නේ. ඒක ඉඳ ගන්න. තේරුණාද? ඔයාලට go to the bed කියලා කියන්න බෑ නිින්දට යනවා නම්.
නින්දට යනවා නම් කියනවනු go to bed කියලා විතරයි. go to the bed කියනවා නම් ඔයාට අදහස් දක්වන්න පුළුවන් ඇඳ ළඟට යන්න කියන එක. ඇඳ ළඟට යන්න. ඒ කියන්නේ ඇඳ තියෙන ස්ථානයට යනවා කියන එක තමයි go to the bed කියලා කියන්න ඕනේ. දැන් මට වෙලා වෙල්ල තියෙන වගේ ප්‍රශ්න අහන්න. ප්‍රශ්න දෙකක් අහනවා. පළවෙනි ප්‍රශ්නේ තමයි ඔයා දැන් මේ වීඩියෝ එකේදී මම කිව්වා නේද මේ දරුවා ලේස්ති වෙනවා කියලා 6ට පාඩම් වැඩ කටයුතු පටන් ගන්නවා කියලා ආරම්භ කරන්න. ඉතින් මම අහන්නේ මම මේ වීඩියෝ එකේදී කිව්ව වචනේ මොකද්ද? ලෑස්ති වෙනවා කියන එකට කිව්ව වචනේ මොකද්ද? ඉංග්‍රීසි වචනේ මොකද්ද කියලා තමයි මම අහන්නේ. ඒ වගේම මම අහන්නේ දවල්ට දරුවව එක්කගෙන එන්න පාසලට යන්නේ කවුද? දවල්ට දරුවව එක්කගෙන එන්න පාසලට යන්නේ කවුද? ඔය ප්‍රශ්න දෙකටම උත්තර පහළ තියෙන කමෙන්ට් බොක්ස් එකේ දාන්න. ඉතින් මේ වගේම ලස්සන වීඩියෝ එකක් නැවතත් අරගෙන එනතුරු ඔයාට බොහොම ස්තුතියි.